අයිබෝවන් ජර්නි ඔෆ් ලයිෆ් මගේ යාළුවන් හැමෝටම ඔන්න ඉතින් අද මගේ වීඩියෝ එකෙන් මම හදන්න යන්නේ කොහොම කිව්වොත් හරිද ධාන්‍යමය සීරියල් එකක් ඒකට නමක් කියන්න බෑ මොකද ධාන්‍යමය සීරියල් ಜಾති ලංකාවේ තියෙනවා ප්‍රසිද්ධ මේක ත්‍රිපෝෂ රජයෙන් දෙන එක. ඒ වගේම යහපෝෂ සමපෝෂ කියලා ගොඩක් ಜಾති තියෙනවා. ඉතින් මම හිතුවා ගෙදරදීම හදාගන්න මේ සැරේ මොකද මේ පෝෂදායී ආහාර වේල් මේ දවස්වල කන්න හොඳ නෑ කියන මතයක් යනවා. මොකද ධාන්‍යවල ප්‍රමිතිය අඩු නිසා. ඉතින් මම ගෙදරදීම හදාගන්න කියලා හිතුවා. මොකද මගේ පුතා හරිම ආසයි මේ ත්‍රිපෝෂ කන්න. ඉතින් ඒක නැති එක ලොකු අඩුපාඩුවක්. ඉතින් මම මේ රෙසිපි එක කොහෙන්ද හොයාගත්තේ කියලා මම කියන්න කැමතියි. ඉතින් චතීස් ෆුඩ් ඩයරි. ඔන්න චතීස් ෆුඩ් ඩයරි මම මේ අවස්ථාව යොදා ගන්නවා ඔයාට ස්තුති කරන්න. මුංගට බඩේරු හාල් තව එකක් මදි. ඒ තමයි සෝයා ඇට. මට සෝයා ඇට ලැබුණ නැති නිසා මේ තුන දාලා තමයි මම හදන්න යන්නේ. මේ රෙසිපි එක දැම්මට වඩා ගොඩාක් ස්තුතියි. මේ රෙසිපි එක බලලා තමයි මම දැන් මේ ත්‍රිපෝෂ එක හදන්නේ. ඔයා මෙතන සෝයා ඇට දාන්න කියලා තිබුණා. මට සෝයා ඇට හොයාගන්න බැරි වුණා. ඉතින් මම මේ ද්‍රව්‍ය තුන දාලා තමයි මගේ ත්‍රිපෝෂ එක හදාගන්නේ. අත්තම කිව්වොත් හරිම රහයි. ඒ වගේ මම හිතනවා මේක හරිම පෝෂ්‍යදායී කියලා. මොකද ගෙදරම හදාගන්න නිසා. ඉතින් ඊළඟ පාර මම හදනකොට අනිවාර්යයෙන්ම සෝයාට දාලා හදනවා. එතකොට මගේ යාළුවෙක් කිව්වා මේකට ආමන්ඩ්ස් දාන්න පුළුවන් කියලා. මම හිතන විදිහට මේකට තව අපිට අවශ්‍ය කරන ධාන්‍ය යොදාගෙන මේක හදාගන්න පුළුවන්. මොකද අපිට අර අපේ ත්‍රිපෝෂ රසට ගන්න ඕන නිසා තමයි අපි මේ ධාන්‍යමය දේවල් යොදාගන්නේ. ඉතින් උගලන්වත් ගෙදර හදලා බලන්න හරිම රහයි, හරිම පෝෂ්‍යදායී. මම මේ ග්‍රෑම් 100 වගේ අරගෙන තමයි හැම දෙයක්ම දාලා හදලා තියෙන්නේ. ඒක දවස් 2-3ක් තියාගන්න පුළුවන්. ඉතින් හරිම පෝෂ්‍යදායී. ඔයගොල්ලන්ගේ දරුවන්ට දෙනකොට පිටිකිරි ඕනනම් පිටිකිරි යොදාගෙන ෆ්‍රෙෂ් මිල්ක් යොදාගෙන බනානා ස්ලයිසස් ටිකක් කපලා දාලා පළතුරු මොනාර තියනවා නම් ඒ ටිකක් කපලා දාලා ළමයිට දෙන්න. ඉතින් ඒගොල්ලන් හරිම ආසාවෙන් කයි මේක. අද වීඩියෝ එක හුඟලන්ට ගොඩක් ප්‍රයෝජනවත් වුණා කියලා හිතනවා. ඉතින් තවත් වීඩියෝ එකකින් හම් වෙනකම් මං ගිහින් එන්නම්. තවත් හොඳ දෙයක් අරගෙන එන්නම්. ඉතින් මගේ channel එකට subscribe කරලා නැත්නම් subscribe කරන්න කියලාත් ආදරෙන් ඉල්ලා සිටිනවා. ආයුබෝවන් එනම් යාළුවනේ.